අම්මේ මේ වගේ තියෙන පුසුඹ. මං පොඩි කාලේ ඉඳන් ආසයි අප්පා මේ වගේ සුවඳ බලන්ට. ආ දෙන්න දෙන්න ඕකේ සුවඳ බලන්ට. අම්මේ පොත්වල තියෙන සුවඳ. මේ අලුත් පොත්වල නම් පට්ට සුවඳක් තියෙන්නේ. අම්මෝ සුවඳ අප්පා. පුදුම සුවඳක් නේ මේක. පොඩි කාලේ මතක් වෙනවා අප්පා. මේ ඔය මොකද ඔය කරන්නේ? අලුත් පොත් ටිකක් හම්බුණා සුවඳ බැලුවා බබා. පට්ට සුවඳක් තියෙන්නේ. ඔයා බලන්නකෝ. මාත් ආසයි. අප්පේ ආයි ඉස්කෝලේ යන්න හිතෙනවා නේ බබා. ඔව් අනේ ආයෙත් ඉස්කෝලේ යන්න හිතෙනවා. ඔන්න හැම අවුරුද්දෙම වගේ මේ අවුරුද්දෙත් රිචඩ් ක්‍රිස්මස් ෂොපින් ෆෙස්ටිවල් එක තියෙනවා. SLECC එකේ දෙසැම්බර් 12 වෙනිදා ඉඳන් දෙසැම්බර් 24 වෙනිදා වෙනකන්. ඉතින් මේ ෂොපින් ෆෙස්ටිවල් එකෙන් පාසල් යන දරුවන්ට ඕන කරන සියලුම දේවල් එකම තැනකින් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔයාට හිතා ගන්න බැරි වෙන ඩිස්කවුන්ට්ස් ගොඩක් තියෙනවා. ඉතින් ඔයාලා දන්නවනේ මේ ලස්සන ලස්සන ඩිසයින්ස් ගොඩක් තියෙන රිචඩ් එක්සසයිස් බුක්ස්. ඉතින් පොතක් අතට ගත්තහම ඔයාගේ අතට දැනෙන විදිහ ප්‍රින්ට් එකක් එන්නේ රිචඩ් බුක්ස් වල විතරයි. රිචඩ් පොතේ ඩිසයින් එක විතරක් නෙමෙයි, මේ පොතේ පේජසුත් හරිම ක්වොලිටි. පොත් විතරක් නෙමෙයි, ඔයාට ඕනේ කරන ඕනෙම ස්ටේෂනරි අයිටම් එකක් අඩු මිලට මෙතනින් ගන්න පුළුවන්. ඕනෙම විෂයකට ඕනෙම වයසකට ගැලපෙන බුක්ස් වගේම A4 sheets, maps, graphs වගේ ඕනෙම දෙයක් ඔයාට මෙතනින් ගන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවනේ පොඩි අය ආස කරන වෝටර් බොටල්ස්, ඒ වගේම ලන්ච් බොක්සස්, තව ටොයිස්, මේ ඕනෙම දෙයක් ඔයාට මෙතනින් ගන්න පුළුවන්. තව ඉතින් ස්පෝර්ට්ස් ඇන්ඩ් ගේම්ස් කරන්න කැමති පොඩ්ඩොන්ට ස්පෝර්ට්ස් ඉක්විප්මන්ට්. ඒ විතරක් නෙමෙයි, ක්‍රිස්මස් එකට පොඩ්ඩොන්ට තෑගි දෙන්න එයාලා ආසම විදිහ ටොයිසුත් මෙතන තියෙනවා. පොඩ්ඩොන්ට විතරක් නෙමෙයි, මෙතන තියෙන ඩෝල් හවුසස් උයි අනිත් ටොයිසුයි දැක්කහම අපිටත් ආස හිතෙනවා. ඒ විතරක් නෙමෙයි, ටයිටනයිට් බ්‍රෑන්ඩ් එකේ ෆැෂනබල් බෑග්සුත් මෙතන තියෙනවා. ඉතින් ළඟ ළඟම එන ක්‍රිස්මස් එකට ක්‍රිස්මස් ඩෙකෝසුත් තැන තැන රස්තියාදු වෙන්නේ නැතුව මෙතනින්ම ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනදිත් පහුගිය දවස්වල රටේ තිබුණ ගංවතුර තත්ත්වය නිසා අවතන් වෙලා ඉන්න දරුවන්ට උදව් කරන්න අවස්ථාවක් තියෙනවා. මේ රිචඩ් ෂොපින් ෆෙස්ටිවල් එකේ මනුසත් දෙරණ කලෙක්ෂන් පොයින්ට් එකක් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතෙන්ට ඇවිල්ලා ඔයාලගේ ඩොනේෂන්ස් බාර දෙන්න. පොඩ්ඩොන්ට ඕන කරන දේවල් විතරක් නෙමෙයි, මෙතනින් ඔයාට හෝම් ඇප්ලයන්සස්, ඉලෙක්ට්‍රොනික් අයිටම්ස් උනත් ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, ඔයාලට ලේසියෙන්ම ක්‍රෙඩිට් කාඩ්, ඩෙබිට් කාඩ්ස් වලින් පේමන්ට්ස් කරන්නත් පුළුවන්. තව ඔයා කොකෝ ඇප් එක through payments කරනකොට තවත් ඇඩිෂනල් 5% off discount එකක් හම්බ වෙනවා. තව ඔයා 50,000 වලට වැඩිය ඉලෙක්ට්‍රොනික් අයිටම්ස් ගන්නකොට ඉන්ස්ටෝල්මන්ට් ප්ලෑන් එකකට ගෙවන්න ගන්නත් පුළුවන්. ඉතින් රිචඩ් ක්‍රිස්මස් ෂොපින් ෆෙස්ටිවල් එක කියන්නේ මේ අවුරුද්දේ අන්තිමට තියෙන ලොකුම ෂොපින් ෆෙස්ටිවල් එක. ඉතින් මෙතනින් ඔයාට ඕනේ කරන books, stationery items, sports items, toys, home appliances, electronic items ඔක්කොම ගන්න පුළුවන්. ඉතින් මේ හැම දේම තියෙන ෂොපින් ෆෙස්ටිවල් එක තියෙන්නේ SLECC එකේ දෙසැම්බර් 12 වෙනිදා ඉඳන් දෙසැම්බර් 24 වෙනිදා වෙනකන් විතරයි. ඉතින් මේක උදේ 10 ඉඳන් රෑ 10 වෙනකම්ම ඕපන්. ඉතින් ඔයත් ඉක්මන් කරන්න, ඔයත් ඔයාගේ පොඩ්ඩගේ බුක් ලිස්ට් එක අරගෙන SLECC එකට එන්න. මෙතෙන්ට ආවොත් පොඩ්ඩගේ බුක් ලිස්ට් එකේ තියෙන ඔක්කොම පොත් ටික ලොකු ඩිස්කවුන්ට් එකකට ගන්න පුළුවන්. එහෙනම් අදට ඔච්චරයි. Okay, that's it. Bye.